කුරුල්ලන්ට ආදරය කරන දැනටමත් කුරුල්ලෝ හදන හොඳින් රැක බලා ගන්න සියලුම යාළුවෝ හදවතින්ම පිළිගන්නවා යාළුවනේ අපේ YouTube channel එකට. යාළුවනේ ඔයාලට අද වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් ශ්‍රී ලංකාවට ආවේනික කුරුළු වර්ග ගැන. මේ කුරුළු වර්ග 26ක් ගැන ඔයාලට දැනගන්න පුළුවන්. ඒ වගේම ඒ කුරුල්ලන්ගේ තොරතුරු එහෙමත් ඔයාලට දැනගන්න පුළුවන් වීඩියෝ එකේ රැඳිලා උන්නම යාළුවනේ. එමනම් යාළුවනේ ඔයාලා වීඩියෝ එක අවසන් වෙනකන් රැඳිලා ඉන්න යාළුවනේ. ඒ වගේම කුරුල්ලන්ට ආදරය කරන කුරුල්ලුන්ගේ ගැන තොරතුරු බලාපොරොත්තුෙන් ඉන්න යාළුවනේ අපේ YouTube channel එක දැම්ම subscribe කරගන්න. ඒ වගේම bell icon එකත් all දාගන්න. වීඩියෝ එක බලලා යාළුවනේ හොඳයි නම් like කරන්න. යාළුවන්ටත් බලන්න share කරන්න. ඔයාලගේ අදහස් පහලින් එහෙම comment කරන්න. එහෙමනම් යාළුවනේ අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එකට ගිහිල්ලා මේ කුරුල්ලන්ගේ විස්තරත් දැනගෙන ඒකම යාළුවනේ මේ කුරුල්ලන් 26 ගැනත් අපි වීඩියෝ එකෙන්ම බලා ගනිමු. මේ පක්ෂීන්ගේ සුවිශේෂී තොරතුරු වන්නේ යාළුවනේ ශ්‍රී ලංකාවේ වර්තමානයේ වන විට කුරුළු විශේෂ 460ක් පමණ වාර්තා වෙලා තියෙනවා යාළුවනේ. ඒ අතරින් ශ්‍රී ලංකාවට ආවේනික කුරුල්ලන් 26ක් හඳුනාගෙන තියෙනවා යාළු. ඉතින් ඔයාලට කියන්න ඕන මේ පක්ෂීන් අතරින් ඉතා සුවිශේෂී වර්ග 3ක් සිටින බව නිගමනය කරගෙන තියෙනවා. ඒ අතරින් පක්ෂීන් වර්ග 9ක් පහත රට තෙත් කලාපයේ සහ කඳුකර කලාපයේ අපාවට දක්නට ලැබෙනවා. තවත් වර්ග 6ක් කඳුකර කලාපයේ පමණක් දක්නට ලැබෙනවා යාළුවනේ. ඉතිරි සියලු කුරුල්ලන් සෑම පළාතකින්ම දැක ගන්න පුළුවන් ඔයාලා අපිට. දැන් බලමු අපි මේ පක්ෂීන් වාසය කරන තෙත් කලාප. තෙත් කලාප වන්නේ යාළුවනේ සිංහරාජ තෙත් කලාපය, කිතුල්ගල, හෝටන් තැන්න, බෙල්ලම්විල, මුතුරාජවැල කියන ප්‍රදේශවල තමයි මේ පක්ෂීන් වැඩිපුරම දක්නට ලැබෙන්නේ යාළුවනේ. අපි දැන් මේ ප්‍රදේශවල ජීවත්